හායි යාලුවනේ කොහොමද ඔයාලට ඔන්න අද මම හදන්න අරගෙනාවේ නත්තලට හදන්න පුළුවන් කුකි එක එනම් යන්ද මාත් එක හදන්න මුලින්ම ඔයාල මාව සබස්ක්‍රයිබ් කරල නැත්තම් සබස්ක්‍රයිබ් කරගෙනම එහෙනම් යන්න අපි අපේ කුකිය එක හදන්න මුලින්ම බටර් ගෑම් 250ක් අරගෙන ඒකට පවුඩ ශුග ගෑම් 120ක් එකතු කරගන්න ඒක හොඳට බීට් කරගන්න ඊට පස්සේ බිත්තර කහමද දෙකක් එකතු කරගෙන ඒකත් හොඳට බීට් කරගන්න ඒකටම වැන්ඩ තේ හැන්දක් එකතු කරගෙන ඒකත් හොඳට කලවම් කරගන්න හොඳට කලවම් කරට පස්සේ ඒකට පාම්පිට් ගෑම් 280ක් අරගෙන එක ටික ටික එකතු කරන ගමන් ඒකත් හොඳට කලවම් කරගන්න පිහදාගත බිස්කට් මිශ්‍රණයට ඔයාලට කැමති නම් ඔයාලත් මේ විදිර පාටදාගන්න පාටදාගන්නව නම් ඔයාල දාන පාටගාන්ට බෝල්වලට මේ මිශ්‍රණය වෙන් කරලා දාගන්න මම අද හදනවා චොකලට් රහට එකකුයි රතු පාට දාලා එකකුයි කොළ පාටයි අපි හදපු පාටින්ම එකකුයි හදනවා ඉතින් මේ විදිහට පාටදාගෙන අපි මේ වගේ පයිපින් බෑග්ගයකට අපිට කැමති නොසල්ලකක් දාගෙන මෙන්න මේ විදිහට පයිප් කරලා අපි සෙල්සියස් සංචික 180 විනාඩි 8ක් අතරේ හොඳට කුක් කරගන්න. මතක ඇතුව ඔයාලා පයිප් කරන්න කලින් ඔයාලා ගන්න ට්‍රේ එකට බටර් ටිකක් ගාලා හරි නැත්නම් තෙල් කොලයක් හරි දාලා ගන්න. මේ තියෙන්නේ මං කුක් කරගත්ත කුකීස් ටික ඔයාලත් මේ විදිහට ලස්සන්ට කුකීස් ටික හදාගන්න මාව සබස්ක්‍රයිබ් කරලා නැත්තම් සබස්ක්‍රයිබ් කරගෙනම යන්න බයි